අයිබෝවන් සුබ සන්ධ්‍යාවත්. අපි සූදානම් වෙන්නේ සෙනසුරාදා සිග්නිතසපුව වැඩසටහන ආරම්භ කරන්නට. අදත් ඒ වෙනුවෙන් ගෞරව නමස්කාර පූරකව ආරාධනා කළා මහනුවර අඹරුප්ප සීතවනගිර ආරණ්‍ය සේනාසනේ නිර්මාතෘ පූජනීය වන්දනීය වල්පොළ ගෞතම ස්වාමීන්ද්‍රයන් වහන්සේට. උන්වහන්සේව බොහොම ගෞරවයෙන් නමස්කාර පූරකව පිළිගෙන ආරාධනා කරනවා සෙනසුරාදා සිග්නිතසපුව ධර්මානුශාසනාව පවත්වන්නට. අවසරයි ස්වාමීන් වහන්ස. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තෝ සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සාදු සාදු සාදු. ගරුතර මහා සංඝරත්නින් අවසරයි. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අද සෙනසුරාදා සිත්නෙත් අසපුවට ඉතාම ගෞරවයෙන් සහභාගි වෙන පින්වත් ඔබ හැම දෙනාටමත්, ඒ වගේම දායකත්වයේ දක්වන කාවින්දද සිල්වා, ගීතානි ජයවර්ධන, ඒ පින්නතුන් ඇතුළු ශනායා දියණිය ප්‍රධානේ පවුලේ පින්නත් සියලු දෙනාටත් අපි ආශිර්වාද කරනවා. යහපතක්, සැපතක්, ශාන්තියක්, සැනසිල්ලක්ම වෙත්වා කියලා ඉතාම මෙත් සිතින්. පින්වත්නි, බුදුරජාණන් වහන්සේගේ ශාසනය මහා සාගරයට උපමා කරලා බුදුරජාණන් වහන්සේ කාරණා අටකින් විග්‍රහ කරපු පහරාද කියන සූත්‍රයේ උන්වහන්සේ පෙන්නනවා මහා සාගරයක තියෙන රන් රිදී මුතුමැණික් වගේ වටින දේවල් ඒ සාගරයේ පතුලේ සැඟවිච්ච තියෙන වස්තු මිලක් කියන්න බැරි තරම් බොහෝ තියෙනවා. පින්වත්නි, සාගර පතුලේ රන් රිදී මුතුමැණික් ආදී සාගර පතුල තියෙන මේ මහා වටිනා වස්තු වගේ බුද්ධ ශාසනය කියන මහා සාගරයට බුදුරජාණන් වහන්සේ වදාළේ තියෙන වටිනාම වස්තු තමයි සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම කියලා කියන්නේ. ඔයත් දන්නවා සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම කියන්නේ සරලවම කිව්වොත් නිවන පිණිස වැඩිය යුතු අංග ටික. මේ බෝධිපාක්ෂික ධර්ම අතරේ 37ක් විදිහට ගණනය වෙන විදිහ ඔයත්න්ට මතක ඇති. මේන් පින්වත්නි, සතර සතිපට්ඨානයත් සතර ඉරිදිපාදත් සතර සම්‍යක් ප්‍රධානත් කියලා හතරේවා තුනක් අපි කතා කරනවා. කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා කියන හතරේ අංග අපිට ඔතනදී සතිපට්ඨානය තුල හතරක් තියෙනවා. හතරෙන් පළවෙනි එකේ. ඊළඟට හතරේ තව තියෙනවා හතරක්, සතර සම්‍යක් ප්‍රධාන වීරිය. ප්‍රධාන වීරියේදී අපි සිංහලෙන් කියද්දි කියනවා හටගෙන තියෙන අකුසල් දුරු කරන වීරිය, හටගත් නැති අකුසල් හටගන්න නොදී කරන වීරිය, හටගත්තු නැති කුසල් උපද්දවන්න ගන්න වීරිය, හටගත් කුසල් දියුණු කරන්න ගන්න වීරිය කියලා වීරිය හතරක් කතා කරනවා. එතකොට සතර ඉරිදිපාද කියලා තව හතරක් කතා කරනවා. කෙටියෙන් චන්දවිරිය, චිත්ත විමංසා කියලා කිව්වට චන්ද සමාධි පදාන සංකාර සමන්නාගත ඉරිදිපාදය ආදී විදියට මේ හතර විස්තරාත්මකව නම් කරද්දී කියන්නේ විරිය, සමාධි පදාන, සංකාර සමන්නාගත ඉරිදිපාදේ,
චිත්ත සමාධි ප්‍රදාන සංකාර සමන්නාගත ඍතිපාදේ, විමංසා සමාධි ප්‍රදාන සංකාර සමන්නාගත ඍතිපාදේ. එතකොට මෙතන හතරේවා තුනක් ඔය විදිහට 12ක් කතා කරද්දී 37න් ඊළඟට පින්වත්නි පංච ඉන්ද්‍රිය පංච බල කියලා අපි කතා කරනවා. සප්ත සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම අතරින් තවත් විශේෂ අංග 10ක් පහ පහ ඉන්ද්‍රිය ධර්ම පහයි බල ධර්ම පහයි. සද්ධා විරිය සති සමාධි ප්‍රඥා කියන ඉන්ද්‍රිය ධර්මත්, ඒ වගේම සද්ධා විරිය සති සමාධි ප්‍රඥා කියන බල ධර්මත්, සද්ධා ඉන්ද්‍රිය විදියටත් සද්ධා බලය විදියටත්, මේ වගේ මේ පහ ඉන්ද්‍රිය වශයෙන් පහක් විදියට, බල වශයෙන් පහක් විදියට, එතන අපි 10ක් විදියට කතා කරනවා. එතකොට දැන් ඉස්සෙල්ලා හතර ගානේ තුනක් එතන 12යි, දැන් මෙතන පහ ගානේ දෙකක් එතන 10යි 12යි 10යි එතන ඔක්කොම 22ක් තියෙනවා. ඊළඟට පින්වත්නි සප්ත බොජ්ජංග අපි කතා කරනවා, ආර්ය අෂ්ටාංගික මාර්ගය කතා කරනවා ඉතුරු ටික විදියට. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි කියන අංග ටික එක්ක ඔබ දන්නවා මෙතෙන්දි 22ට තව 8ක් එකතු වෙනවා. එතකොට 30ක් වෙනවා ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අංගට එකතු වෙද්දී. සත්‍තිස් කියাদি 37යි 30ට අමතර ඉතුරු 7 වෙන්නේ මොකද්ද? ඒ 30 37ක් වෙන විදිහට එන්න බොජ්ජංග 7. සති, ධම්මවිචය, විරිය, ප්‍රීති, පස්සද්දි, සමාධි, උපේක්ඛා කියන මේ අංග ටික. එතකොට මේ 7ත් එක්ක පින්වත්නි ඔක්කොම 37ක් ওই විදිහට මේ බුද්ධ ශාසනයේ තියෙන රන් රෙදි මුතු මැණික් වගේ වටිනා අංග ටික විදිහට අපිට බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාලා. එතකොට මේ බෝධිපාක්ෂික ධර්ම මේ බුද්ධ ශාසනය තුල ශ්‍රාවකයා පුරුදු පුහුණු කරන්න තියෙන ධර්ම නිසා මේ හැම ධර්මයක් ගැනම පින්වත්නි මේ ශාසනය තුල හිත වඩන ඕනෑම කෙනෙකුට අවබෝධයක් තිබිය යුතුයි. එයා පුරුදු පුහුණු කරන්න තියෙන මේ ටික නිසා එයාට මේ ටික ගැන අවබෝධයක් නැත්තම් පින්වත්නි එයා කරන්න ඕනේ මොකද්ද කියලා දන්නේ නැති කෙනෙක්. එතකොට බෝධිපාක්ෂික ධර්මයන් තුල අපි විමසලා බැලුවොත් සප්ත බොජ්ජංග යම් කෙනෙක් පුරුදු කරනවා නම් එයා අනිත් සියල්ල වඩනවා. ආර්ය අෂ්ටාංගික මාර්ගය වඩනවා කිව්වත් එයා එහි තියෙන සියල්ල වඩනවා. පංච ඉන්ද්‍රිය හෝ පංච බල හෝ වඩනවා කිව්වත් එයා ඒ සියල්ලම වඩන කෙනෙක්. 37ම එයා තුළ වැඩෙනවා. සතර සම්ප්‍රදාන වීරිය හෝ සතර ඉර්ධිපාද හෝ වඩනවා කිව්වත් ඒත් ඔය සියල්ලම වඩනවා. සතර සතිපට්ඨාන වඩනවා කිව්වත් ඔය සියල්ලම වඩනවා. ඒ නිසා මේවා වෙන් කරන්න බෑ. මේ හැම ධර්මයක්ම 37 එකින් එක අරක කරලා ඉවරලා මේක මේක ඉවරලා අරක ඒකෙන් පස්සේ ඊළඟ එක වඩන්න ඕනේ කියලා එහෙම එකක් නෑ පින්වත්නි. මේ ඔක්කොම එකට වැඩෙන ඒවා. මේ ධර්මයන් බෙද බෙදා වෙන් කරලා ඒ ඒ පරයායන්ගෙන් මේ කරුණු විස්තර කරාට මේ හැම ධමයක්ම දැන් අපි කියමුකෝ උදාහරණයකට මෙහෙම කෙනෙක් කායानुපස්සනාව වඩනවා. එහෙම නැත්නම් යා මේ වෙලාවේ වේදනානුපස්සනාව වඩනවා. එක්කෝ යා චිත්තानुපස්සනාව වඩනවා. එක්කෝ යා අපි හිතමු ධම්මානුපස්සනාව වඩනවා. මේ මොක වැඩුවත් බුදුරජාණන් සවදාලේ එයා තුල කෙලෙස් ප්‍රහාණයක්මයි සිද්ධ වෙන්නේ. එකම දේ තමයි වෙන්නේ කොයි කොහෙන් කෝක වැඩුවත්. එතකොට මේ කෙලෙස් ප්‍රහාණය කියන එක උන්වහන්සේ උපමා කරනවා හරියට නිකන් හතරවන් හන්දියක තියෙනවා පස් වගයක් දාලා. එතකොට උතුරු දිශාවේ ඉඳලා දකුණු දිශාවට යන වාහනේත් මේ පස් ටික යට කරන් යන්න ඕනේ. දකුණු දිශාවෙන් උතුරු දිශාවට වාහනයක් ගියත් ওই පස් ටික යට වෙනවා. නැගෙනහිර දිශාවෙන් බටහිර දිශාවට ආවත් ওই පස් ටික යට වෙනවා. බටහිර දිශාවෙන් නැගෙනහිර දිශාවට ගියත් ওই පස් ටික යට වෙනවා. එතකොට කොහෙන් ගියත් ওই පස් ටික බුදුරජාණන් සෝදාලේ යට වෙනවා. අන්න ඒ වගේ තමයි බුදුරජාණන් වහන්සේ වදාළ මේ උතුම් මාර්ගය පුරුදු කරද්දී
එයා කායानुපස්සනාව වැඩුවත් කෙලෙස්මයි දුරු වෙන්නේ, වේදනානුපස්සනාව වැඩුවත් කෙලෙස්මයි දුරු වෙන්නේ, චිතානුපස්සනාව වැඩුවත් කෙලෙස්මයි දුරු වෙන්නේ, ධම්මානුපස්සනාව වැඩුවත් කෙලෙස්මයි දුරු වෙන්නේ කියලා. එතකොට ආර්ය ශ්‍රාවකයා මේ කොයි අංගය වැඩුවත් වඩන්නේ කෙලෙස් ප්‍රහාණය පිණිස පින්වත්. එතකොට කෙලෙස් ප්‍රහාණය පිළිබඳ ඉලක්කයක් ඇතුව මේ මාර්ගයේ වඩනවා නම් එයා ගිහිගෙදර හිටියත් පැවිදිව හිටියත් ඒකේ ප්‍රතිඵල ලබනවා. මේ මාර්ගයේ වඩනකොට මේ මාර්ගය ගැන කෙනෙකුට ඉස්සෙල්ලා අහන්න ලැබෙන්න ඕනේ. අහන්න ලැබෙන එකට තමයි අපි පරයාප්ති සාසනය කියලා කියන්නේ. මේ බෝධිපාක්ෂික ධර්ම ගැන අහන්න හම්බෙන එකට කියනවා පරයාප්ති සාසනය. ඒ බෝධිපාක්ෂික ධර්ම ඊට පස්සේ පුරුදු කරන්න පටන් අරන් පුරුදු පුහුණු කරගෙන යන එකට කියනවා ප්‍රතිපත්ති සාසනය. ඔය බෝධිපාක්ෂික ධර්ම පරිපූර්ණ කරගන්නකොට එහි ප්‍රතිඵල ලබනකොට එතන අපි කියනවා ඵල මාර්ගඵල. ආන්ගේ මාර්ගඵල ලබනකොට මේ මාර්ගය වඩලා අපි කියනවා ප්‍රතිවේද සාසනය. එතර පරියාප්ති සාසනේ, ප්‍රතිපත්ති සාසනේ, ප්‍රතිවේද සාසනේ කියන මේ දහම් තුන් ආකාරයෙන්ම පරියාප්ති, ප්‍රතිපත්ති, ප්‍රතිවේද මේවා තමයි සාසනේ කියලා අපිට බුද්ධ සාසනේ බෙදන්න තියෙන්නේ. ඔය තුන් ආකාරයෙන්ම පරිපූර්ණ කරගත්ත කෙනාට සිංහනාදයක් කරත හැකි මම බුද්ධ සාසනේ පරිපූර්ණ කරගත්තා කියලා. දැන් ඔය ඇත්ත පින්වත්නි සමහර වෙලාවට ලෙවල්ස් තුනක් තියෙන විභාගයකට මුණ දෙනවා කියලා හිතන්නකෝ. එතකොට ඔබ පළවෙනි ලෙවල් එක කරනවා, ඒක පාස් වෙනවා. දෙවෙනි ලෙවල් එක, ඒකත් පාස් වෙනවා. තුන්වෙනි ලෙවල් එක, ඒකත් පාස් වෙනවා. එතකොට ඔබට තුනම කරගෙන ඉවරනාට පස්සේ ඔබ සම්පූර්ණ ඒ අදාළ විභාගය සම්පූර්ණ කරගත්ත කියනවනේ. ඒ වගේ මේ බුද්ධ ශාසනය සම්පූර්ණ කරගත්ත කියන්න පුළුවන් පරයාප්ති, ප්‍රතිපත්ති, ප්‍රතිවේද කියන තුනම පරිපූර්ණ කරගත්ත කෙනාට. ඉතින් ඒකින්ද ඒක සම්පූර්ණ කරගත්ත කියලා සත්‍යක්‍රියාක ඒක අපි හිතමුකෝ සිංහනාදයක් වගේ ප්‍රීති වාක්‍යයකින් උදානයක් විදියට කියන්න පුළුවන්කම තියෙන්නේ රහතන් වහන්සේලාට විතරයි පින්වත්නි. මොකද උන්වහන්සේලා පරයාප්තියත් සම්පූර්ණයි, ප්‍රතිපත්තියත් සම්පූර්ණයි, ප්‍රතිවේදයත් සම්පූර්ණයි. ආය මාර්ගය ගැන ඉගෙන ගන්න දෙයක්වත් නැහැ. ආය මාර්ගය තුළ පුරුදු පුහුණු කරන්න දෙයක්වත් නැහැ. ආය මාර්ගය තුළ ප්‍රතිඵල ලබන්න දෙයක්වත් නැහැ. ඔක්කොම කරගෙන ඉවරයි. උන්වහන්සේලා තමයි බුද්ධ ශාසනය සම්පූර්ණ කරගත් උත්තමයෝ. ඔය සූත්‍ර පිටකේ තියෙනවා කුද්දක නිකායේ තේර තේරි ගාථා කියලා. අහලා ඇති ඔබ. මේ තේර තේරි ගාථාවල තියෙනවා පින්වත්නි රහතන් වහන්සේලා කියන ප්‍රකාශ අපිත් බුද්ධ ශාසනය සම්පූර්ණ කරගත්තා කියලා. එතන මේ බුද්ධ ශාසනය සම්පූර්ණ කරගත්තා කියලා කියන්නේ උන්වහන්සේලා ඔන්න ඔය පරයාප්තිය කියන ධර්මයේ ඉස්සෙල්ලා අහන්න හම්බුණා, ප්‍රතිපත්ති කියන ඒ ධර්මයේ පුරුදු කරන්න හම්බුණා, ප්‍රතිවේද කියන ඒ ධර්මයේ තුල ප්‍රතිඵලත් ලබන්න පුළුවන් වුණා. අන්නේ සියල්ල කරගත්ත හින්දා උන්වහන්සේලා කියනවා බුද්ධ ශාසනය සම්පූර්ණ කරගත්තා කියලා. ඒක උදානයක්. උන්වහන්සේලා ප්‍රීති වාක්‍ය විදියට ප්‍රීතියෙන්, නිරාමිස ප්‍රීතියෙන් කරන ප්‍රකාශ. එවැනි ප්‍රකාශයක් කරන්න සුදුසුකම් ලබන්න ඔබටත් පුළුවන්, මටත් පුළුවන්. එහෙම දහමක් අපිට හම්බෙලා තියෙනවා. ඒ ප්‍රීති වාක්‍ය කරන්න පුළුවන් හිතක් අපි හදාගන්න දක්ෂ වෙනවද නැද්ද කියන එක අපේ අතේ තමයි තියෙන්නේ පින්වත්නි. ඉතින් ඒකෙහිඳ මම මේ වෙලාවේ හැම දිනාටම ඊටාම මෙත්සිතින් සිහිපත් කරනවා ඔබට පුළුවන් පින්වත්නි එදා බුදුරජාණන් වහන්සේ මේ දහම කියා දෙනකොට යම් ශ්‍රාවකයකේ දහමෙන් ප්‍රතිඵල ලබා ගත්තා නම් ඒ ප්‍රතිඵල ලබා ගත්ත විදියටම අදට අපිට මේ ධර්මය තේරුම් අරගෙන කායකවත් කියන්න කරන්න දෙයක් නැහැ. පාඩුවේ තමන්ගේ මනසින් පුහුණු කරගෙන යන දෙයක් මෙතන තියෙන්නේ. එතකොට අපිට දැන් ඔතන බෝධිපාක්ෂික ධර්මයන්ගේ ඉන්ද්‍රිය ධර්ම කියලා අපි කතා කළා. ඔබට මතක ඇති සද්ධා, වීරිය, සති, සමාධි, ප්‍රඥා කියලා ඉන්ද්‍රිය ධර්ම පහක්. මේ ඉන්ද්‍රිය ධර්ම පහ බුදුරජාණන් වහන්සේ විස්තර කරලා විග්‍රහ කරලා දෙන සූත්‍ර තියෙනවා. විභංග සූත්‍ර කියන නමේ විග්‍රහ, විභංග කියන්නේ පාලියෙන් විග්‍රහ කියන එකයි. ඒ වගේ විභංග සූත්‍ර බොහෝ තියෙනවා. මේ ඉන්ද්‍රිය ධර්මයන්ට අදාළ විභංග සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ
පෙන්නන විදිය කොහොමද කියලා අද දවසේ කියලා දෙන්න ඕනි කියලා හිතුවා. උන්වහන්සේ සූත්‍රය පටන් ගද්දි පින්වත්නි කියන පංචමානි භික්කවේ ඉන්ද්‍රියානි කතමානි පංච. මේව බුද්ධ කාලේ වගේම අදත් කරන්න පුළුවන්ද බැරිද කියලා ඔබට මේක අහනකොට තේරුම් ගන්න අපි මතක් කරන්නම් කියන්නම්. මොනවද මේ පහ? සද්දේන්ද්‍රියං, විරේන්ද්‍රියං, සතේන්ද්‍රියං, සමාධීන්ද්‍රියං, පඤ්ඤේන්ද්‍රියං කියලා පහ පෙන්නනවා. එතන මේ පහේ බුදුරජාණන්සේ පළවෙනි ඉන්ද්‍රිය වෙච්ච සද්දේන්ද්‍රිය කියන සද්ධා ඉන්ද්‍රිය විස්තර කරන්නේ. ඉද බික්කවේ ආර්ය ශ්‍රාවකෝ සද්දෝ හෝති. ආර්ය ශ්‍රාවකයා ශ්‍රද්ධාවෙන් යුක්තයි. කොහොමද ඒ ශ්‍රද්ධාවෙන් යුක්ත? සද්ධාති තථාගතස්ස බෝධින්. තථාගතයන් වහන්සේගේ අවබෝධයයි එයා පිළි අරගන්නේ. ඉතිපිසෝ භගවාරහං සම්මා සම්බුද්ධෝ විජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදූ අනුත්තර පුරිස ධම්ම සාරති සත්තා දේව මනුස්සානම් බුද්ධෝ භගවාති. මේ විදියට ඒ උතුම් බුදුගුණ ඔස්සේ බුදුරජාණන් වහන්සේව පිළි අරගන්නවා. ශ්‍රද්ධාවෙන් උන්වහන්සේව, උන්වහන්සේගේ අවබෝධය තථාගතස්ස බෝධින්, බුදුරජාණන්සේගේ අවබෝධය පිළි අරගන්නවා. ඉදං උච්චති භික්කවේ සද්දේන්ද්‍රියං, ඒක තමයි සද්ධා ඉන්ද්‍රිය කියන්නේ කියලා කියනවා. විරේන්ද්‍රිය බුදුරජාණන්සේ විස්තර කරන විදියත් කියන්නම්. කතමංච භික්කවේ විරේන්ද්‍රියං, මොකද්ද මේ විරේ ඉන්ද්‍රිය කියන්නේ? ඉද භික්කවේ අරිය ශ්‍රාවකෝ ආරද්ධ විරියෝ හෝති. ආරිය ශ්‍රාවකයා තුළ ඇතිවෙනවා වීරියක්, ඉන්ද්‍රියක් විදිහට ආරම්භ කරන වීරියක්. අකුසලානං ධම්මානං පහනාය කුසලානං ධම්මානං උපසම්පදාය. අකුසල් ධර්ම ප්‍රහාණය කරන්නයි කුසල ධර්ම උපද්ද ගන්නයි ඇති කරගන්නා වීරියක්. තාමවා දල්ල පරක්කමෝ අනික්කිත්ත දූරෝ කුසලේසු ධම්මේසු කියලා තමයි ඒක විස්තර කරන්න පින්වත්නි. එතකොට අකුසල් ප්‍රහාණය කරන්න, කුසල් උපද්ද ගන්න දැඩි වීරියකින් යුක්තව, දැඩි පරාක්‍රමයකින් යුක්තව, තාමවා දල්ල පරක්කමෝ, දැඩි වීරියෙන් දැඩි පරාක්‍රමයෙන්, අනික්කිත්ත දූරෝ කුසල් දහම් පිළිබඳ නොපසු බට විදිහේ වීරියකින් එයා කුසල් වඩනවා. නොපසු බට අනික්කිත්ත දූරෝ. එතකොට මේ වීරියේ ලක්ෂණ ටික ඔතන පෙන්වුවා. මොකද්ද මේ විරේ ඉන්ද්‍රිය කියන්නේ කියලා මම ඔබට මේව විස්තර කරලා අපි මේක අද දේශනාව ඇතුළේ මේක කොහොමද අපිට ප්‍රායෝගිකව පුරුදු කරන්න පුළුවන් කියන එක උදාහරණ ඇසුරු කරගෙන කතා කරමු. ඉස්සෙල්ලා මම මේ සූත්‍රයේ තියෙන විදිය ඔබට පෙන්වලා දෙන්නේ. ඊට පස්සේ පින්වත්නි, සති ඉන්ද්‍රිය විස්තර කරන්නේ මෙහෙමයි. කතමංච භික්කවේ සති ඉන්ද්‍රිය. මොකද්ද මේ සති ඉන්ද්‍රිය? ඉද භික්කවේ ආර්ය ශාවක සතිමා හෝති පරමේන සති නේපක් කියන සමන්නාගතෝ චිර කතම්පි චිර බහසිතම්පි සරිතා අනුස්සරිතා ඉදං උච්චති භික්කවේ සති ඉන්ද්‍රිය. ඉද භික්කවේ ආර්ය ශාවක සතිමා හෝති කියලා කිව්වේ ආර්ය ශ්‍රාවකයා සිහි ඇත්තේ වෙයි, හොඳට සිහියෙන් යුක්ත වෙනවා. කොහොමද? පරමේන සති නේපක් කියන සමන්නාගතෝ චිර කතම්පි චිර බහසිතම්පි සරිතා අනුසරිතා. අවස්ථාවට උචිත විදිහට උතුම් සිහියෙන් සහ නුවණින් යුක්තව චිර කතම්පි බොහෝ කලින් කරපු දේවල්, චිර බහසිතම්පි කලින් කියපු දේවල් සරිතා අනුසරිතා සිහි කරන්න පුළුවන් විදිහට, නැවත නැවත සිහි කරන්න පුළුවන් විදිහට මේ ශ්‍රාවකයා මොකද කරන්නේ? අවබෝධයෙන් යුක්තව සිහියෙන් වාසය කරනවා. ඉදං උච්චති භික්කවේ සතීන්ද්‍රියං. මේ විදියට සතීන්ද්‍රියෙන් වාසය කරනවා. ඒ සතිය කියන ඉන්ද්‍රිය විස්තර කරපු විදිය. ඊළඟට සමාධීන්ද්‍රිය විස්තර කරන විදිය බලන්න. කතමංච භික්කවේ සමාධීන්ද්‍රියං. ඉද භික්කවේ අරිය ශාවකෝ වොස්සග්ග පරින්න වොස්සග්ගාරම්මනං කරිත්වා ලබති සමාධින් ලබති චිත්තස්ස ඒකග්ගතං. ඉදං උච්චතේ සමාධීන්ද්‍රියං. සමාධීන්ද්‍රිය කියන්නේ ආර්ය ශ්‍රාවකයා නිවනම අරමුණු කරගෙන සමාධියක් උපද්ද ගන්නවා. වොස්සග්ගාරම්මනං කරිත්වා ලබති සමාධි, නිවන අරමුණු කරලා සමාධියක් උපද්දගෙන. ලබති චිත්තස්ස ඒකග්ගං. ඒකග්ගතං කියලා කියන්නේ එතනදි හිතේ එකඟ බවක් ලබා ගන්නවා. ඒත් ඉතින් අර නිවනම අරමුණු කරගත්ත හිතේ එකඟ බවක් ඒක. වොසග්ගාර අම්මනම් කියලා කිව්වේ නිවන අරමුණු කරලා කියන එක. වොසග්ග පරිණාමින් කියලා අහලා ඇති ඔබ. එතකොට මෙතන ඔය විදිහට සමාධීන්ද්‍රිය විස්තර කරනවා. අන්තිම එක පඤ්ඤේන්ද්‍රියං. මොකද්ද ප්‍රඥා ඉන්ද්‍රිය? කතමංච භික්කවේ පඤ්ඤේන්ද්‍රියං. ඉද භික්කවේ අරිසාවකෝ
පඤ්ඤවා හෝති උද්‍යත්ත ගාමිනියා පඤ්ඤාය සමන්නාගතෝ. ආර්ය ශ්‍රාවකයා හට ගැනීම නැතිවීම දකින උද්‍යත්ත ගාමිනී ප්‍රඥාව. මොකේ හට ගැනීම නැතිවීම දකිනද? පංචපාදානස්කන්ධේ හට ගන්න හැටි නැති වෙන හැටි උදේවය දකින ඥානයෙන් යුක්තයි. අරියස අරියාය නිබ්බේධිකාය සම්මා දුක්ඛක්ඛය ගාමිනිය. ආර්ය වූ කලකිරීම අවබෝධයෙන් ඇතිවෙන කලකිරීම ආර්ය නිබ්බේධය පිණිස සම්මා දුක්ඛක්ඛය ගාමිනිය. මනාකොට දුකෙන් නිදහස් වීම පිණිස හේතු වෙන ප්‍රඥාවක් උද්‍යත්ත ගාමිනී ප්‍රඥාව කියලා කියන්නේ. අපි ඔක උද්‍යව ඥානය කියලා කියනවා. අන්න ඒක තමයි මෙතන පඤ්චේන්ද්‍රිය කියලා කියන්නේ. ඒ ප්‍රඥා ඉන්ද්‍රියෙන් එයා කරන්නේ මොකද්ද? පංචපාදානස්කන්ධේ හට ගැනීම නැතිවීම අවබෝධයෙන් දකින එකයි. ওই විදියට බුදුරජාණන් වහන්සේ ඉන්ද්‍රිය ධර්ම පහ විස්තර කරනවා පින්වත්නි. දැන් අපි මේ පහ කොහොමද දැන් ඔය පොතේ තියෙන විදියනේ මේක කොහොමද හිතක් තුල වැඩෙන්නේ දියුණු වෙන්නේ? ආර්ය ශ්‍රාවකේ හිතක ඇති වෙන ප්‍රාථමික මට්ටමේ ඉඳලා ඒක ටික ටික ගැඹුරු කරා දියුණු වෙන විදිය අපි ඔබට සරලව මේක විග්‍රහ කරලා දෙන්නම්. දැන් ඔබ හිතන්න මේකේ පළවෙනිම ඉන්ද්‍රියට කිව්වේ සද්ධා ඉන්ද්‍රියනේ. සද්ධා ඉන්ද්‍රිය විස්තර කරද්දී ඔබට මතක ඇති මෙතන කිව්වා සද්ධාති තථාගතස බෝධින්. තථාගතයන් වහන්සේගේ අවබෝධය පිළි අර ගන්නවා කියලා. සමහර විට ඔබට මේ ධර්මය ගැන ඉස්සෙල්ලාම ඇහෙනකොට සතර අපාය ගැන ඇහෙනවා බය ඇති වෙනවා. රාග දේශ මොහොල ආදීනව ඇහෙනවා බය ඇති වෙනවා. කෙලෙස් වල තියෙන විපාක ඇහෙනවා බය ඇති වෙනවා. එතකොට මේ බය ඇති වෙන්න තැනම තියෙන ශ්‍රද්ධාව ඉපදිලා කියන එකයි. සතර අපාය ගැන බුදුරජාණන් වහන්සේගේ අවබෝධය, කෙලෙස් වල ආදීන බුදුරජාණන්සේගේ අවබෝධයක්, රාග දේශ මොහොල තියෙන ආදීන බුදුරජාණන්සේගේ අවබෝධයක්. එතකොට ඒ අවබෝධය ගැන තමයි ඔබට ඒ බය ඇති වෙන්නේ පින්වත්. මේ විදියට බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ උන්වහන්සේ යම් අවබෝධයක් ඇති කරගත්තා නම් ප්‍රත්‍යක්ෂව, ඒ අවබෝධය ඔබට කොතනින්ද කන වැකෙන්නේ? ඔබට ඒ ගැන පිළිගැනීමක් විශ්වාසයක් හිතට කවදා හරි ඇති වෙනවද? ඒව තමයි ශ්‍රද්ධාව. දැන් සමහර කෙනෙක් අපි හිතමු දුගතිය ගැන හුණට පිළිගන්නේ නැහැ. ඉතින් එතන තියෙන ප්‍රශ්නේ ශ්‍රද්ධාව නැතිකම. ශ්‍රද්ධාව කියලා කියන්නේ බුදුරජාණන්සේගේ අවබෝධය පිළි අරගන්නවා. එයාට තමයි මේ දුගතිය නිදහස් වෙන්න ඕනකමක් එන්නේ. එයාට තමයි මේ කෙලෙස් වලින් ඈත් වෙන්න ඕනකමක් එන්නේ. ඒක ආදීනව තේරෙනකොට අන්න එතකොට ශ්‍රද්ධායේන්ද්‍රයට පස්සේ ඊළඟට කතරේ විරේන්ද්‍රයනේ. එතකොට විරේන්ද්‍රය ගැන කියද්දී ඔබ දකින්නේ නැති මෙතන කියනවා ආරද්ධ වීරියෝ හෝති. වීරියක් ආරම්භ කරගන්නවා. ආරම්භ කරගෙන මොනවද කරන්නේ? අකුසලානන් ධම්මානම් පහනාය, කුසලානන් ධම්මානම් උපසම්පදාය. අකුසල් ප්‍රහාණය කරන්නයි කුසල් උපද්ද ගන්න යා වීරිය උපද්ද ගන්නවා. එතකොට මේ විදිහට අකුසලය දුරු කරන්න සහ කුසලය උපද්ද ගන්න වීරියක් ඇති කරගෙන කටයුතු කරද්දී අපිට ඒ ශ්‍රාවකයාගේ දකින්න ලැබෙන්නේ අර බුදුරජාණන්ස කෙරෙහි ඇතිවෙච්ච ශ්‍රද්ධාව නිසා. එයා ඒ ශ්‍රද්ධාවෙන් බුදුරජාණන්ස වදාළ අකුසල්වල සහ කුසල් පිළිබඳ විශ්වාසයක් පිළිගැනීමක් ඇති කරගත්තා. ඒ විශ්වාසයේ පිළිගැනීම ඔස්සේ පින්වත්නි එයාට ඕනකමක් වෙන එයා වීරියක් ආරද්ධ වීරියෝ හොති ආරම්භ කරගන්නවා. මොකද්ද වීරිය? මේ අකුසලේ ප්‍රහාණය කරන්නයි කුසලේ උපද්ද ගන්නයි. එතකොට ඒ උපද්දගත් වීරියත් එක්ක දැන් සද්දා ඉන්ද්‍රිය, විරිය ඉන්ද්‍රිය මේ සියල්ල ඉපදිලා දැන් අකුසලයක් උපදින්නේ කොහෙද? හිතේ. ඒ අකුසලේ දුරු කරන්න ධර්මයේ ඔස්සේ අහලා තියෙන ක්‍රමයටම විමසනකොට එයා එතන විමසීම තුළම උපද්දගෙන තියෙන කුසලයක්. එතන අකුසලයක් දුරු කරන්න වීරියක් ඇති කරගත්තා කියන්නේ කුසලයක් උපද්ද ගන්නත් වීරියක් තියෙනවා. මමක තව විදියකින් කියන බෝධිපාක්ෂික ධර්මවල සතර සම්‍යප්පදාන වීරිය තියෙනවානේ. මේ වීරිය හතරේ එකකට එකක් බැඳිච්ච වීරියක් ගැන අපිට මෙහෙම කියත හැකි. හටගෙන තියෙන අකුසලේ දුරු කරන්න වීරිය කරනවා කියනවානේ. අපි එකට උදාහරණයක් ගමු. ඔන්න තරහක් ඇති වෙලා තියෙනවා.
හටගෙන තියෙන අකුසලයේ තමයි ද්වේෂය. මේ ද්වේෂය දුරු කරන්න වීරියක් ගන්නවා. ඒක වීරියක්නේ. එතකොට ද්වේෂය දුරු කරන්න ගන්න වීරිය පැත්තෙන් එයාට උපද්ද ගන්න වෙන්නේ අන්තිමට මෛත්‍රිය. කියන්නේ ද්වේෂය දුරු වෙනකොට එතන ඉපදුනේ මෛත්‍රිය. එතකොට මෙයා ගත්ත එක වීරියක් කියලානේ අපිට පේන්නේ. හටගෙන තියෙන අකුසලයේ දුරු කරන වීරිය තමයි අපිට පේන්නේ. නමුත් අර කාසිය දෙපැත්ත වගේ අනිත් පැත්තෙන් තියෙනව එතන හටගත්ත නැති කුසලයක් උපද්ද ගැනීම. මෙහෙන් හටගෙන තියෙන ද්වේෂය දුරු කරද්දී අනිත් පැත්තෙන් හටගෙන නැති මෛත්‍රියක් උපද්ද ගන්නවා. මෙහෙන් ද්වේෂය දුරු කරා කියන්නේ නූප මෛත්‍රිය උපද්දුවා. එතකොට හටගත්තව අකුසලයේ දුරු කිරීමේ වීරිය කියන එකයි නූපං කුසලයක් උපදවා ගැනීම කියන එකයි එක ගලෙන් කුරුල්ල දෙන්නයි වගේ එකටම හට ගන්නවා. ගත් එක වීරියක්, ඒක පිටිපස්සේ බැලුවම වීරිය දෙකක්. අනිත් දෙකත් ඒ වගේ. දැන් අපි හිතමු ඒ ඉපදිච්ච මෛත්‍රිය දිගටම පවත්වාගෙන යනවා කියමුකෝ. දැන් ඒකට අපි කියන උපන්නා වූ කුසලය රැක ගන්න ගන්න වීරිය. ඒ මෛත්‍රිය පවත්වාගෙන යනවා සහ ඒක දියුණු කරනවා. ඒ කියන්නේ ඉපදිච්ච කුසලේ දියුණු කරන්න හෝ රැක ගන්න වීරිය කරනවා. අන්න එතෙන්දී ඔබට තේරෙනවා ඇති එයා ඒ මෛත්‍රිය රැකගෙන යනවා කියනකොට හැංගිච්ච තව වීරියක් ඒකේ සිද්ධ වෙනව නිකම්ම. මොකද්ද? නූපං අකුසලේ නූපදවන්න ගන්න වීරිය. ඒ කියන්නේ එයා මෛත්‍රිය රැකගෙන ඉන්න කාලය තුල එයාට තරහක් නැහැනේ. දැන් ඒ නූපං තරහ දැන් තාම ඉපදිලා නැති තරහ එයා උපදින්න දෙන්නේ නැහැ කියන වීරියත් එතන සිද්ධ වෙනවා. උපං කුසලේ රැක ගන්නවා කියන එක ඇතුලේ නූපං අකුසලේ නූපදවන වීරිය කියන එක එතන සිද්ධ වෙනවා. එතකොට මේක නිකන් කාසි දෙකක් වගේ. කාසි දෙකේ දෙපැත්ත බැලුවම හතරක්. එක කාසියක දෙපැත්ත, අනිත් කාසි දෙපැත්ත කොම හතරක්. පැති හතරක්. පැති හතර උනට කාසි දෙකයි වගේ. එතකොට වීරියේ ඉන්ද්‍රිය තුල කුසල් උපදවා ගැනීම සහ අකුසල් දුරු කිරීම කියන එක ඇතුලේ තියෙනවා. ඔක. එතකොට සද්ධා ඉන්ද්‍රිය නැත්තම් විරි ඉන්ද්‍රියක් වැඩෙන්නේ නැහැ. මොකද බුදුරජාණන්සේගේ ධර්මයේ පිළි අරගෙන අකුසලේ ආදීනෝ පිළි අරගෙන ඒව මුකුත් නැත්තම් මේව වැඩෙන්නේ නැහැනේ. එතකොට ඔන්නතන ඔය ටික කරනවා කියන්නේ ආ අර ද්වේෂය දුරු කරලා මෛත්‍රිය උපද්දගත්ත කියන්නේ මෛත්‍රිය කියන්නේ සතිය. ද්වේෂය තියෙන තැන තියෙන සතිය නෙමෙයි අසතියනේ. එතකොට අයා අසතිය දුරු කරලා සතිය උපද්දවා ගැනීමක් තමයි කරලා තියෙන්නේ. පිටින් පේන්නේ එයාට එතන අකුසලයේ දුරු කිරීමක් සහ කුසලයේ උපදවා ගැනීමක්, එහෙම නැත්නම් ද්වේෂයේ දුරු කරලා මෛත්‍රිය උපදීමක් කියන එක. නමුත් ඇත්තටම කරලා තියෙන්නේ අසතිය දුරු කරලා සතිය උපද්දවා ගැනීම. එතකොට ඒ සතිය උපද්දගත්ත කෙනා සති ඉන්ද්‍රිය තමයි දැන් පටන් අරන් තියෙන්නේ. ඔන්න මෙතන දේශනාවේ කියපු විදිහට සතිය උපද්දව ගත්තා. ඒ සද්දා ඉන්ද්‍රියෙන් විරි ඉන්ද්‍රිය ඇති වුණා. විරි ඉන්ද්‍රියත් එක්ක සති ඉන්ද්‍රියත් එතන ඉපදුනා. එතකොට ඒ සතිය බුදුරජාණන් වදාලේ සතිමා හෝති පරමේන සති නේපක්කේන සමන්නාගතෝ චිරකතම්පි චිරභාසිතම්පි සරිතා අනුසරිතා. ඒ අවස්ථාවට උචිත විදියට නුවණින් යුක්තව යායේ සතිය පුරුදු කරනවා. මොකද ඒ සතියට ගොඩාක් දේවල් තියෙනවා කරන්න පින්වත්නි. මේ ඉන්ද්‍රිය ටික ඇතුළෙම ඉන්ද්‍රිය සමබරතාවේ තියාගන්නත් මේ සතියට ලොකු වගකීමක් තියෙනවා. සතිය විසින් වීරිය සහ සමාධිය සමබරව තියාගන්න, ඒ වගේම සද්ධාව සහ ප්‍රඥාව සමබරව තියාගන්න අවස්ථානෝචිත විදියට එයාට තියෙනවා නුවණින් කරන්න ඕන සතියක්. එතකොට ඒක කොහොමද අවස්ථානෝචිතව කළ යුත්තේ පරමේන සතිනේපක් කියන විදියට කොහොමද මේක කරන්න ඕන කියන එක තනි දේශනාව. ඒව තනි දේශනාවක් විදියට කරන්න ඕන තරම් මේ විස්තර කරන්න ඕන කරුණු තියෙන්නේ අපිට මේ පොඩි කාලයක් නිසා. ඒ කාලය ඇතුළේ තමයි මේ කෙටියෙන් කියන්න වෙන්නේ. මේවා හරියට කිව්වොත් දැන් මේ විභංග සූත්‍රයේ ප්‍රායෝගිකව අපි පුරුදු කරන විදිය දවසක් 30 විතර කතා කරන්න ඕනේ. හරි කියන්නේ සාමාන්‍ය විදියට හොඳට තේරෙන කතා කරන්නේ. ඒ තරම් මේව පොන්චි වුණාට මේව ඇතුළේ ලොකු ගැඹුරක් තියෙනවා පින්වත්. මේ පරමේන සති නේපක් කියන සමන්නාගතෝ කියලා කියන විදියට කොහොමද සතිය වඩන්නේ කියන එක හරීම වටින කාරණයක්. මේ සතිය කියලා කියන්නේ මෙතන තියෙන සියල්ලෙම හැමතිස්සෙම බලවත්වම තියාගන්න ඕන කෙනා කියනවා. එයා ඒක නුවණින් කරන්න තියෙන සතිය. එතකොට
ඔය සතිය උපද්දගත්තා කියන්නේ දැන් අපි කිව්වා වීරියෙන් උපද්දගත්තේ මෛත්‍රිය කියලා පෙන්නට. වීරිය කරලා ද්වේෂ නැති කරා, ද්වේෂ නැති කරලා මෛත්‍රිය උපද්දගත්ත කොට එතන උපද්දගත කියන්නේ සතියන් කියලා මං කියවනේ. සතිය කියලා කියන්නේ සමාධියට නිමිත්තක්. එතකොට සතිය උපද්දගත්ත කියන්නේ ඒ නිමිත්තෙන් එන්නේ අවසානයේ චිත්ත සමාධියක්, ඒකාග්‍ර වීමක්. සතියට කරන්න පුළුවන් සිත එකඟ කරන එක. එතකොට ඔන්න සතිය නිසා සමාධි ඉන්ද්‍රිය උපදිනවා. එතකොට සමාධියක් ඇති වෙන හිත එකඟ බවක් ඇති වෙනවා. ඒ හිත එකඟ භවයේ සමාධිය වොස්සග්ගාරම්මණං කරිත්වා ලබති සමාධින් කියලා කිව්ව සමාධියක් වොස්සග්ගාරම්මණ වෙන විදිහට කොහොමද සමාධියක් වඩන්නේ කියලා ඒකත් වෙනම දේශනාවක් පින්වත්නි. මේ සමාධිය කොහොමද වොස්සග්ගාරම්මණ වෙන විදිහට, ඒ කියන්නේ නිවන අරමුණු වෙන විදිහට කොහොමද සමාධියක් වඩන්නේ? මේ ලෝකේ හැමෝම සමාධිය වඩන්නේ නිවන අරමුණු කරලා නෙමෙයිනේ. නිවන අරමුණු කරන්නේ නැතුව ඕනතරම් සමාධි ලෝකේ තියෙනවා. සමහරු ලෙඩ හොඳ කරන්න සමාධිය වඩනවා, පාඩම් මතක හිටින්න සමාධිය වඩනවා, ඒ හිතේ නිකන් රිලැක්ස් එකේ තියාගන්න කියලා සමාධිය වඩන එකේ කර්මණු වලින් සමාධිය වඩනවා. දේවදත්ත ඉරිදි ගන්න ඕනකමට සමාධිය වැඩුවා. කේක් කෙනාගේ සමාධිය වල අරමුණු තියෙනවා. මේ කියන්නේ පින්වත් වොස්සග්ගාරම්මන විදියට නිවන මරමුණු වෙච්ච සමාධිය. එතකොට ඒ සමාධිය උපද්ද ගන්නේ දැන් මේ හැම එකේම වැළවොත් ආර්ය ශාවකයෝ ආර්ය ශාවකෝ කියලා පෙන්නනවා. හරිද? ඒක තමයි මෙතන තියෙන වැදගත්ම දේ. සද්දා ඉන්ද්‍රිය ගැන කතා කරනකොටත් උන්වහන්සේ ඒක කිව්වේ කොහොමද? ඉද බික්කවේ ආර්ය ශාවකෝ සද්දෝ හෝති. ආර්ය ශාවකයා ශ්‍රද්ධාවෙන් යුක්ත වෙන විදිය කියන්නේ. ඊට පස්සේ කියනවා ඉද බික්කවේ ආර්ය ශාවකෝ ආරද්ධ වීරියෝ හෝති. ඒ වීරිය ආරම්භ කරන්නේ ආර්ය ශ්‍රාවකයා. ඉද බික්කවේ ආර්ය ශාවකෝ සතිමා හෝති. සතිය උපද්දගන්නේ ආර්ය ශ්‍රාවකයා. ඉද බික්කවේ ආර්ය ශාවකෝ වොස්සග්ගාරම්මණං කරිත්වා ලබති සමාධින්. සමාධිය උපද්ද ගන්නවා කියෙත් ආර්ය ශ්‍රාවකයා. ඉද බික්කවේ ආර්ය ශාවකෝ පඤ්ඤවා හෝති. ප්‍රඥාව උපද්ද ගන්නවා කියෙත් ආර්ය ශ්‍රාවකයා. මේ දේශනාවේ හැම ඉන්ද්‍රියකටම ආර්ය ශ්‍රාවකයා තුළ උපදින එකක් ගැන කියන්නේ. කෙනෙක් ආර්ය ශ්‍රාවකයෙක් වෙන්න නම් ආර්ය න්‍යාය කියලා කියන පටිසමුපාද ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. පටිසමුපාද ගැන, හට ගැනීම ගැන, මේ හේතුන්ගේ ඵලයන්ගේ යම් අවබෝධයක් නැතුව එයා ආර්ය ශ්‍රාවකෙක් කියන්නේ නැහැ කවදාකවත්. මහා ලොකු දේවල් දැනගන්න ඕනේ නැහැ. හැබැයි ආර්ය න්‍යාය ගැන අවබෝධයක් නැති කිසිම ආර්ය ශ්‍රාවකයෙක් ලෝකේ නැහැ. ඔබ දන්නවා ඔය සාරිපුත්ත මහරහතන් වහන්සේ සෝතාපන්න වෙච්ච විදිය. එතකොට පැවිදි වෙලාවත් නැහනේ. උපතිස්ස කෝලිත කියන දෙන්නගේ උපතිස්ස පරිබ්‍රාජකයා තමයි අර අස්සජී මහරහතන් වහන්සේව මුණ ගැහිලා උන්වහන්සේගේ සංසුන් විලාසය නිසා වහන්සේ දන්න දහමක් මටත් කියලා දෙන්න කිව්වේ. "යේ ධම්මා හේතුප්පවවා" කියන ගාථාවනේ කිව්වේ. එතකොට ඔහුගේ ආතාවේ පළවෙනි වාක්‍ය දෙක ඇහෙනකොටම සෝවාන් වෙනවා. හැබැයි උන්වහන්සේ කියනවා, අස්සජී මහරහතන් වහන්සේ කියනවා, "මං ලොකු දේවල් දන්නේ නැහැ. මං දන්න පුංචි දේ කියන්නම්" කිව්වා. එතන මම ලොකු දේවල් දන්නේ නැහැ කියලා කියනා වගේ අන්න එතෙන්දි පින්වත්නි සාරිපුත්ත මහරහතන් වහන්සේ එදා ගිහි කාලෙම හේතුන්ගේ ඵලය ගැන අවබෝධයක් ඇති වෙනකොට තමයි සෝතාපන්න ඵලයට පත් වුනේ. සෝවාන් ශ්‍රාවකයාට කියන්නෙම යංකින්ච සමුදේ ධම්මං සබ්බන්තං නිරෝධ ධම්මංති. හට ගන්නා වූ යමක් ඇත්නම් ඒ හට ගන්න දේ නැති වෙනවා කියන අවබෝධය ඇති වෙනකොට නෑ සෝවාන් වෙනවා කියන්නේ. ආර්ය ශ්‍රාවකෙක් වෙන්නේ පින්වත්නි ඒ ගැන අවබෝධයක් නැතුව. එතන මේ කතා කරන්නේ ඔක්කොම ආර්ය ශ්‍රාවකෙගේ ඉන්ද්‍රිය ධර්ම. නැතෝ ඉන්ද්‍රියක් වැඩෙනවා කියන්නේ මෙයා ආර්ය ශ්‍රාවකෙක්. එතකොට ඔය ආර්ය භාවය ඇති කරන්නේ මේ දැන් කතා කරන අන්තිම ඉන්ද්‍රියෙන්. ඒ තමයි පඤ්චින්ද්‍රිය. කොහොමද කියන්නේ? ඉද බික්කවේ ආර්ය ශ්‍රාවකෝ පඤ්ඤවා හොති උද්‍යත්ත ගාමිනියා පඤ්ඤාය සමන්නාගතෝ. හට ගැනීම නැතිවීම දකින උදේවය දකින ප්‍රඥාවෙන් සමන්විතයි. එතකොට මේ ඉන්ද්‍රිය ධර්ම වුණත් උදය වැය දකිනවා. ඉන්ද්‍රිය ධර්මයන් කියුණත් සද්ධාව කියන එකත් පංච උපාදානස්කන්ධයක් විදියට එතන හට ගැනීමක් නැතිවීමක් සිද්ධ වෙනවා කියන එක දකිනවා. වීරිය ඇති කරගත්තත්, සතියක් ඇති කරගත්තත්, සමාධියක් ඇති කරගත්ත මේ හැමතැනම පංච උපාදානස්කන්ධයකගේ හට ගැනීමක් සිද්ධ වෙන්නේ කියලා උදය වැය වශයෙන් දකින ප්‍රඥාව ආර්ය ශ්‍රාවකයෙකුට තියෙනවා පින්වත්නි. එවැනි ආර්ය ශ්‍රාවකයෙක් තුලයි මේවා ඉන්ද්‍රිය බවට පත් වෙන්නේ. එතකොට අපි මේ
ගම්බීර වූ කාරණයක් කතා කරන්නේ. නමුත් ශාසනය තුළ ඒ ගැඹුරු අර්ථ සහිතව ඔබට මේවා විස්තරාත්මකව කියා දෙන්න මාධ්‍ය නාලිකාවක අපිට මේ වගේ පැයක විතර හෝරාවක් ඇතුළ මේවා ගැඹුරින් විස්තර කරන්න තත්ත්වයක් නැහැනේ. ඉතින් ඒක හින්දා ඔබට අපි බවුන් පැලස්ස ගොඩනගලා දීලා තියෙනවා. බවුන් පැලස්සේ වැඩසටහන් වලට සහභාගි වෙන්න සමහර අය එනවා, සමහරු ඇවිල්ලා. ඒගොල්ලන්ට ඕනේ ටිකක් ඔය භාවනා කරලා හිත පොඩ්ඩක් සංසුන් කරගන්න කියලා. ඉතින් අපිට ඇත්තනම් බවුන් පැලස්සේ වැඩසටහන් කාලයක් තිස්සේ අපි කරලත් අපිට ආයෙත් මේ නිකන් දෙසරයක් හිතන්න සිද්ධ වෙන විදිහට වුණා. මේ බහුතරයකට තියෙන නිකන් හිත පොඩ්ඩක් සංසුන් කරගන්න. ඒගොල්ලන්ට වැඩන්නේ මේ නිවන් මඟ. නිවන් දකින්න ඕනකම තියෙන සමහරු ඉන්නවා. ඕනකම තිබ්බට මේක ගැඹුරින් හොයාගෙන යන අවශ්‍යතාවයක් නැහැ. ඕනේ. ඇහුවොත් ඕන කෙනෙක්ට ඕනේ. හැබැයි මේක කොහොමද කරන්න කියලා ඒක හරියට අධ්‍යයනයක් කරන්න ඕනකමක් නැහැ. ඕනකම විතරයි. එතනින් එහා නැහැ. හරි ඕනකමක් තියෙනවා නම් එයා ඔහොම ඉන්නෙත් නැහැ. එයා මේක ගැඹුරින් හොයනවා. එතකොට අන්න එහෙම හොයන්න ඕන කෙනෙකුට මම උදව් කරන්න හරි කැමතියි. මේ අපිට මෙහෙම පැයක් ඇතුලේ කතා කරද්දී මේ ඕනකම තියන අය ඉන්නවා නම් ඒ අයට හරියට දවස් 3ක් 4ක් අපිට නේවාසිකව කතා කරන්න පුළුවන් නම් පැහැදිලි අවබෝධයක් ඇති කරලා දෙන්න. දැන් වැඩේ තියෙන්නේ ගොඩක් වෙලාවට භාවනා කරන්න මිනිස්සු ආසයි. හරි කැමති භාවනා කරන්න. ඒ අර හිතේ ඇතිවෙනෝනේ යම් නිවීමක් ඒකට කැමැත්තෙන්. නැතුව නිවන් දකින්න ඕනකම හරි අඩුයි. නිවන් දකින්න ඕනකමට භාවනා කරන්න එනවා නම් එයා ඉස්සෙල්ල භාවනා කරන්න කලින් කොහොමද මේක පුරුදු පුහුණු කරන්න තියෙන්නේ කියන එක ගැන අවබෝධයක් ඇති කරගන්නයි ලොකු උත්සාහයක් දරන්නේ. දැන් ඇතැම් විදේශිකයෝ ඉන්නවා පින්වත්නි, ඒගොල්ලන්ට මේ නිවන කියන එක ගැන ලොකු අධ්‍යයනයක් කරා වුන් යනවා. හරි ආසාවෙන්, හරි කැමැත්තෙන්. ඉතින් අපි උත්සාහ කරනවා පුළුවන් පිරිසකට මේ අවබෝධය අපිට අපේ හුස්ම ටික තියෙන කාලය තුලේ මේක දීලා මේ අවබෝධය ඇති කරවන්න. මෙතන මේ ඉන්ද්‍රිය ධර්ම හැම එකක්ම වැඩෙන්නේ ආර්ය ශ්‍රාවකයෙක් තුල වැඩෙන විදිහ කොහොමද කියලා තේරුම් ගන්න. නිකන් ඔය ඇති වෙච්ච අනේ මාත් හරි ආදරේ බුදුහාඳුරන්ගේ ධර්මයට කියලා එහෙම ශ්‍රද්ධාවක් ගැන නෙමෙයි මේ කියන්නේ. ඒ ශ්‍රද්ධාව ආර්ය වූ ශ්‍රාවකයෙක් වශයෙන් ඇති කරගන්න ශ්‍රද්ධාවක් කියනකොට ඒ ශ්‍රද්ධාවෙත් හේතුඵල දකිනවා. ඒ වීරියත් හේතුඵල දකිනවා. මේ හැම තැනකම ස්කන්ධයන්ගේ හට ගැනීමක් තියෙනවා. ආයතනයන්ගේ හට ගැනීමක් තියෙනවා. ඔබ හිතන්න ශ්‍රද්ධා සිතක් ඇති වුණාද එතනත් ආයතනයන්ගේ හට ගැනීමක් තියෙනවා. වීරිය සිතක් ඇති වුණාද එතනත් ආයතනයන්ගේ හට ගැනීමක් තියෙනවා. සතිමත් සිතක් ඇති වුණාද එතනත් ආයතනයන්ගේ හට ගැනීමක් තියෙනවා. චිත්ත සමාධියක් ඇති වුණාද එතනත් ආයතනයන්ගේ හට ගැනීමක් තියෙනවා. අන්නේ හට ගැනීම නොදන්න කෙනා මේ ඔක්කොම නිත්‍ය වශයෙන් ගන්නවා. නිත්‍ය වූ සද්ධාවක්, නිත්‍ය වූ වීරියක්, නිත්‍ය වූ සතියක්, නිත්‍ය වූ සමාධියක්, නිත්‍ය වූ ප්‍රඥාවක් කියන විදිහට ගත්තොත් ඒ සිත තුළ සංඥා විපල්ලාසයක්, ඒ කියන්නේ වැරදි සංඥාවකින් ගත්ත සිතක් නිසා ඒ ගත් සති සද්ධා විරිය කිසි දෙයක් ප්‍රඥා සමාධි කිසි දෙයක් නිවන පිණිස හේතු වෙන්නේ නැහැ. ඒවා නිවන පිණිස හේතු වෙන විදිහට වොස්සග්ගාරම්මන වෙන විදිහට කොහොමද ඒ සමාධිය ඇති කරගන්න ඕනේ කියලා. ඒවා නිවන පිණිස හේතු වෙන විදිහේ ප්‍රඥාවෙන් යුක්ත සතියක් කොහොමද එතන ඇති වෙන්නේ කියන එක, වීරියක් කොහොමද ඇති වෙන්නේ කියන එක පින්වත්නි ඉතාම අවබෝධයකින් මේක බොහොම සරලව කියන්නේ මේ කරුණ ටික මෙහෙම කිව්වට මේක නිදහසේ තේරුම් කරලා දෙනකොට ඔබ හොඳට මතක තියාගන්න ඕනම කෙනෙකුට ඔබට හිතනවා නම් අපිට ඕවා තේරුම් ගන්න බැරුව ඇති අපිට හරි ගැඹුරු ඇති කියලා නෑ මම බය නැතුව කියන ඕනම කෙනෙකුට කියන්නේ මන්දබුද්ධික වගේ අර මොනවද කියන්නේ කියලාවත් දන්නේ නැති අය ගැන නෙමෙයි මං කියන්නේ හොඳ සිහි කල්පනාවෙන් ප්‍රකෘති හිතකින් ඉන්න ඕන කෙනෙකුට මේක තේරුම් ගන්න බැරි නෑ එකම අඩුව තමයි ඕනකම නැතිකම අන්නේ ඕනකම තියෙන ඕන කෙනෙක් ඕන වෙලාවක ආරාධනා කරන්න නේවාසික පහසුකම් එක්ක ගන්නන්න පුළුවන්
වටපිටාවක් වවුන් පැලැසි ගොඩනගලා තියෙනවා. ඒකෙන් හරියට ප්‍රයෝජන ගන්න පිරිසක් හරියට හොයාගන්න නැතිකම විතරයි අපිට තියෙන්නේ. නිකම් මේ ඇවිල්ලා පොඩ්ඩක් හිත නිවන් යන්න ඕනේ කියලා එක්ක ලෙඩ තියෙනවා, ලෙඩ සනීප වෙන්න පොඩ්ඩක් ඇවිල්ලා යන්න ඕනේ, මේ වගේ හිත චුට්ට සංසුන් කරගත්තම ඩොක්ටර් කිව්වා ඈ එක්ක දියවැඩියා වැඩි, ඔයාට මානසික ආතතිය හින්ද තමයි මේ දියවැඩියාව චුට්ටක් ওই භාවනා මධ්‍යස්ථානයකට ගිහලා ටික දවසක් ඉඳලා එන්න කියලා ඔන්න ඩොක්ටර් කියනවා. එතකොට ඉතින් හොයන් එනවා. ඒ වගේ මේ ආතති නැති වෙන්න සංසුන් කරගන්න ඒවට ඉතින් ඕන තරම් තැන් ඇති. හැබැයි අපි අපේ කාලය වැය කරලා ඔබට දවස් දෙක තුන ඒ නේවාසික පහසුකම් දීලා ඒ දේ කරන්නේ වෙන කිසි දෙයකට නෙමෙයි. නිවන අරමුණු කරගෙන අවබෝධයක් ඇති කරගෙන යන්න ඇත්තටම වීරියක් තියෙනවා නම් කවුරු හරි ඒ අය වෙනුවෙන්. ඉතින් එහෙම පිරිස ඉන්නවනම් ඒ අයට ඕන වෙලාවක උපකාරී කරන්න අපි සූදානම්. ඒ ආයතන හදලා හැමදේම තියෙන්නේ නිකාං කැලේ වැවිලා යන්න නෙමෙයි, එවැනි අයට ප්‍රයෝජන ගන්න. ඉතින් එවැනි පින් ඇත්තෝ මුණ ගැසෙත්වා, එවැනි පින් ඇත්තන්ට මේ ඉන්ද්‍රිය ධර්ම දියුණු කරන්න, බෝධිපාක්ෂික ධර්ම වඩන්න උපකාරී වෙන්න අපි පණ තියෙන වෙලාවේ අපිට සූදානම්. අපිට පුළුවන් දෙයක් අපි කරන්නම්. හැම දිනාටම අද දවසේ සිත්නේ තසපුවතුල ඉතාම ගෞරවයෙන් මේ විභංග සූත්‍රය කතා කරලා ඉන්ද්‍රිය ධර්මයන්ගේ විභංගය. ඒ කියන්නේ ඉන්ද්‍රිය ධර්මයන්ගේ විග්‍රහයක්. මොකද්ද සති ඉන්ද්‍රිය කියන්නේ කියලා, මොකද්ද විරී ඉන්ද්‍රිය, මොකද්ද සද්ධා ඉන්ද්‍රිය, මොකද්ද සමාධි ඉන්ද්‍රිය, මොකද්ද ප්‍රඥා ඉන්ද්‍රිය ආදී විග්‍රහයක් තමයි විභංග සූත්‍රයේ තියෙන්නේ. විභංග සූත්‍ර ගොඩක් තියෙනවා. මේකෙදි විශේෂයෙන් කියනෝනේ ස්කන්ධ ගැන විභංග සූත්‍ර තියෙනවා, ආයතන ගැන විභංග සූත්‍ර තියෙනවා, සතිපට්ඨාන ගැන විභංග සූත්‍ර තියෙනවා, බොජ්ජංග ගැන විභංග සූත්‍ර තියෙනවා, අරෂ්ටාංගික මාර්ග ගැන විභංග සූත්‍ර තියෙනවා. මේ හැම එකකටම විභංග සූත්‍ර තියෙනවා. එතකොට මෙතන අද අපි කතා කරේ ඉන්ද්‍රිය ධර්මයන්ගේ විභංග සූත්‍රේ. ඉතින් මේ විභංග සූත්‍රය ඇසුරෙන් බෝධිපාක්ෂික ධර්ම වැඩෙන ආකාරය ගැන අපි අද දවසේ සාකච්ඡා කරමින්, පින් ඇති කෙනෙකුට මේ දේශනා රසයි, පින් ඇති කෙනෙකුට මේ දේශනා තුළ අවබෝධයක් ඇති කරගන්න යාට හිතේ දියුණුව පිණිස දුර්ලභව ලැබිච්ච මනුෂ්‍ය ජීවිතෙන් ප්‍රයෝජනයක් ගන්න උවමනාව ඇති කෙනෙකුට ඒ දේශනා ඉතාම වටිනාකමක් තියෙනවා. මේ ඉන්ද්‍රිය ධර්ම ගැන ඉගෙන ගන්න ලැබෙන පුංචි වෙලාව පවා. ඉතින් ඒ පින් ඇති අයට අද දවසේ මේ දහම කියලා දෙන්න අපි විවිධ දවසට විවිධ මාතෘකා කතා කරන බව ඔබ දන්නවා. විශේෂයෙන්ම ආමිෂයට උපකාරී කරන දේශන, ප්‍රතිපත්තියට උපකාරී කරන දේශන අපේ සිත්නත සුපේදී තෝරා ගන්නවා. එතකොට බොහෝ විට නොදන්නා සූත්‍ර ඔබට නිරන්තරයෙන් කියා දෙනවා. ඉතින් මේ දායකත්වයන් දක්වන net ශ්‍රාවක ශ්‍රාවිකාවන් අතර ඒ දායකත්ව දක්වන පින්නතුන්ගෙන් නිතර ඇහෙන පිරිසක් තමයි ලුම්බිනි තේ කර්මාන්ත ශාලාව ආරම්භ කරපු පින්වත් දයාපාල ජයවර්ධන මහත්මාව. එතුමා මේ වෙනකොට පරලෝ සැපත් වෙලා සිටින්නේ ඔබ දන්නවා. ඉතින් එතුමාවත් සිහිපත් කරගෙන විශේෂයෙන්ම ජන්මදිනයක් අරමුණු කරගෙන අද දායකත්වයට එකතු වෙන්නේ දයාපාල ජයවර්ධන මහතුමාගේ ආදරණීය දියණිය ගීතානි ජයවර්ධන මැතිණිය සහ ඒ කාවින්දද සිල්වා පින්වත් මහත්මා විසින්. ඉතින් කාවින්දද සිල්වා මහත්මාටත් ගීතානි ජයවර්ධන මහත්මියටත් අද මේ දේශනාවට දායකත්වය දක්වද්දී ප්‍රධානම අරමුණ විදිහට හිතේ මුදුන්පත් කරගෙන තියෙන්නේ තමන්ගේ ආදරණීය දියණිය ශනායාගේ ජීවිතයේ ආශිර්වාද කරලා දේනියට සෙත් ප්‍රාර්ථනා කරන්න. ශනායාගේ ජන්මදිනයට අපි මේ පළවෙනි වතාවට නෙමේ ආශිර්වාද කරන්නේ සිත්නිතසපුව තුළ. වාර්ෂිකව අපිට ශනායාගේ ජන්මදිනයට ආශිර්වාද කරන අවස්ථා සිහියට නැගෙනවා. හුරු පුරුදු නම් සිත්නිතසපුව අහන ශ්‍රාවකයන්ට පෞගේ දවසක තිස්සමහාරාමේ අපිට මතකයි පසුගිය පොහොය දවසේ ධර්මදේශනාව අවසන් කරලා උදෑසන දේශනාව net fm ඔස්සේ සජීවීව ගිය ඒ දේශනේ ඉවර කරලා අපි පාවඩේ ඔස්සේ වඩිනකොට වරුණ මහත්මත් ඉන්න තැනම එක තාත්තා කෙනෙක් ඇවිල්ලා අපිට වැඳලා කියනවා, සන්නාස මම හැමදාම ලුම්බිනි බණ අහනවා කියලා. මම ඒ වෙලාවේ වරුණ මහත්මට ඒක ඇහුණා. අපි දෙන්න කතා වුණේ මේ දයාපාල ජයවර්ධන තාත්තගේ ඒ
කර්මාන්ත ශාලාවේ නම සිත්නෙතස පුහන ශ්‍රාවකයන්ට කොච්චර හිතට හුරු වෙලාද කිව්වොත් ලොම්බිනි බණ කියන නමින් කියන තැනට ඇවිල්ලා තියෙනවා. ඉතින් ගීතානි ජයවර්ධන පින්වත් මැතිනිය සහ කාවින්දද සිල්වා මහත්මයා කියන්නේත්, ඒ වගේම අපිට හුරු නම් දෙකක් වගේම ශනායා දියණිය කියන්නේත් අපිට නිතර සිත්නෙතසපුවේ ඇහෙන දායකත්ව නමක්. ඉතින් පින්වත් ශනායා දියණිය ඇතුළු ලෝකවාසී සියලුම දූ පුතුන්ගේ සිත් අකාලික දහමින් සවිමත් වේවා. ඒක තමයි මේ අම්මගේ තාත්තගේ ආදරණීය අරමුණ. සාංසාරික ජීවිතේ පුරාවට කිසිඳු කලක පාප මිත්‍ර ඇසුරක් නොලැබේවා, කල්යාණ මිත්‍ර ආශ්‍රය නිබඳවම ඇති වේවා. අකාලික දහමින් හිතක් සවිමත් වෙන්නයි පාප මිත්‍ර ඇසුරෙන් මිදිලා කල්යාණ මිත්‍ර ආශ්‍රය නිබඳව ඇති වෙන්නයි ශනායා දියණියට කරන ප්‍රාර්ථනේ. සුන්දර ප්‍රාර්ථනය. අම්ම කෙනෙක් තාත්තා කෙනෙක් දරුවෙක්ට කරන්න ඕන ජන්මදිනය වෙනුවෙන් කළ යුතු උත්තම ආශිර්වාදයක්. ඒ දියණිය මොනතරම් පින්වන්තයිද කියලා ඔබට හැඟෙනව ඇති. අම්ම කෙනෙක් තාත්තා කෙනෙක් දහම කියා දෙන කාලික දහමින් හිත සවිමත් කරන්න පුළුවන් කල්යාණ මිත්‍රයන්ගේ ආශ්‍රය නිබඳවම සැලසේවා කියන ප්‍රාර්ථනයක් කරන්න තරම් මොන පින්වන්තකමක් ඒ දරුවට ලැබෙන්න ඕනේද? අනේ මට ඒ වගේ අම්ම කෙනෙක් තාත්තා කෙනෙක් ලැබෙන්න කියලා හිත හිත ඇයටත් සතුටු වෙන්න පුළුවන්. ඉතින් අපේ පින්වත් ශනාය ඇතුළු ලෝකවාසී සියලුම ජන්මදිනයේ දෙන දරුවන්ටත් සියලු ලෝකවාසී පුතාල දූලට අපි ඒ ආශිර්වාදයම සිදු කරනවා. පුතාලට සසර ජීවිතයේ කිසි දවසක පාප මිත්‍රයන්ගේ ඇසුර නැතුව කල්යාණ මිත්‍ර ආශ්‍රයෙම සලසගන්න භාග්‍යම ලැබේවා කියලා ආශිර්වාද කරන ගමන් පරලෝසපත්ති චාදරණීය ඒ පියාණන් වුණ දයාපල ජයවර්ධන මහත්මයාටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඔහුගේ භවගාමි ජීවිතයේ සුඛිත මුදිත වෙත්වා කියන ඒ උතුම් පුණ්‍ය ප්‍රාර්ථනියත් එක්ක දයාපාල ජයවර්ධන පියාණන් ඇතුළු සංසාරගත සිහිපත් වෙන නොවන සියලු මීගේ ඥාතියෝ මෙපින් බලෙන් පරලෝ සැනසෙත්වා. ඒ සියලු ඥාතියෝ මෙපින් බලෙන් පරලෝ යහපතම සලසා ගනිත්වා කියලා හැම දෙනාගේම සසරගත ඥාතියෝ සිහිපත් කරගෙන සාදු කියන්න. දෙවියොත් සතුටින් මෙපින් බලෙන් දෙව්ලෝ සැනසෙත්වා සූපත් වෙත්වා කියලා කවුරුත් සාදු කියන්න. ඒ වගේම කාවින්දද ජයවර්ධන, කාවින්දද සිල්වා සහ ගීතානි ජයවර්ධන කියන ඒ පින් ඇති ඇත්තන්ට සහ දායකත්වයට එකතු වෙච්ච පින්නතුන් වගේම ශ්‍රාවකත්වයට එකතු වෙච්ච පින් ඇති ඔබ හැම දෙනාටමත් නෙත් FM පින්වත් සභාපතිතුමන්, ප්‍රධාන විධායක නිලධාරීතුමන්, ඒ වගේම වරුණ මහත්මයා ඇතුළු ආගමික අංශයේ සියලුම දෙනාටත් නෙත් කාර්ය මණ්ඩලයටත් අපි ආශිර්වාද කරනවා. හැම දිනෙකටම යහපත සැපත සැනසෙල්ල සුවපත් භාවයම ලැබෙත්වා. හැම දිනාට මුතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ ඉක්මන් කරගන්නත්, ඒ වගේම පරලෝ සුගතිය පිණිසත් මේ හැම පිනක්ම හේතු වාසනාම වෙත්වා කියලා සාදු සාදු සාදු. ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු සාසනං, චිරං රක්칸තු දේශනං, චිරං රක්칸තු ත්වං සදාති. සෙනසුරාදා සිත්නෙතසපුව ධර්මානුශාසනාවයි එලෙස නිමාවටපත් උනේ පූජනීය වන්දනීය අපේ වල්පොල ගෞතම ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනය උතුම් ධර්මාවබෝධය ප්‍රාර්ථනා කරමින් සිත්නෙතසපුවෙන් කෙටි විරාමයකට යමු වෙනවා.